දැන් අපි අද මේ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා SPSS එකේ කොහොමද අපි data enter කරගන්නේ කියන දේ කතා කරා. එහිදී data enter කරනකොට අපිට තියෙනවා SPSS එකේ data view එකක් සහ variable view එකක්. මේ variable view එක කොහොමද නිවැරදිව සකස් කරගන්නේ? එතෙන්දී සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොනවද කියන දේ අපි කතා කරා. ओपन कराट पसमान विचाल එනම් variable ටික define කරගන්න මෙතන මෙහා පැත්තේ තියෙනවා variable view එක variable view එකට ගියාට පස්සේ තියෙනවා ඒක යටතේ sheet එකේ name type width decimals label values missing values කොහමද ඊට පස්සේ measurement scale එක මොකද්ද කියන දේ මෙන්න මේ දේවල් කොහොමද අපි සැලකිල්ලට අරගෙන पड़ी डेट से सकाश करो मे सदा पड़ी सांपल क्वेश्चन कन्नवा एक वरण वरण दिखाती क्वेश्चन इट पास ऋजु पिलितुरु अपेक्षित दिरे आंसर्स लभिन क्वेश्चन इट पास कैटगरी की ही प्याती है questions answers කීපයක් අපිට ලැබෙන්න පුළුවන් නැත්නම් multiple choices questions කියනවා ඒ වගේ question එක කොහොමද අපි question එකකින් ලැබෙන data කොහොමද මේකට enter කරගන්නේ ඊට පස්සේ Likert scale පරිණාම Likert පරිමාණයේ තියෙන දත්ත කොහොමද ඇතුළත් කරගන්නේ කියන දේ කතා කරා හරි අපි ඉස්සෙල්ලා බලමු මේක පදනම් කරගෙන යන්න නම් මේ මම ඉස්සෙල්ලා පැහැදිලි කරන්න මේ नेम टाइप मे दुट सर मतलब सामान्य नेम दी शोर्ट नेम कटी नेम नम तम वेरिएबल हंधुना कटी नम अभी एडुकेशन लेवल दिगा वेरिएबल एडुकेशन लेवल स्पेस एंटर दी मिथन नेम की नेम विद्य निरंतर कटी नेम का शॉर्ट नेम का कदागा एक फुल नेम का दिने पुलवा मिथन तीयनवा लेबल लेक लेबल लेके आप दाने पुलवा एक्सप्लेन करा टाइप क्लिक कराड़ पासे वेरिएबल टाइप डिस्प्ले न्यूमेरिक इट पास बहुल भाषा बात न्यूमरिक डिस्ट्रिंग इट पास बर्थडे अभी तुम बर्थडे वगे एंटर डेट टाइप न्यूमरिक टाइप अभी सामान्य एंटर डेटा शीट के न्यूमरिक वैल्यू ना संख्यात्मक दिखुन हर वगे न्यूमरिक वैल्यूस ना इंटर अभी मिथन वेरिएबल टाइप न्यूमरिकेम अभी डेटा व्यू के टेस्ट का टाइप करना अभी तो मेल फीमेल की एम अकुरे मेल एफ अकुरे फीमेल की टाइप करगेने इन इन एम एफ किया टाइप करगेने आना वना अन्य तेंदी अभी
इंटग्रल नी स्ट्रिंग टेस्ट का अपनी साबी वेरिएबल टाइप पे का स्ट्रिंग देना इट पास में तो ना एक अत्यंत कम तीन हो वेरिएबल टाइप पे का दे मेरे वीट का ही डेसिमल प्लेसेस इतने मोटे टेस्ट का इंटग्रल टेस्ट का क्लियर ना हो ना टेस्ट के वीट का फिर गाने पड़ो बाल कैटेगरिकल वेरिएबल कैटेगरी देखा कितमो कैटेगरी देख अभी शॉर्ट नेम का इंटर जेंडर के इंटर मैं हिस्ट्री वेरिएबल एम एफ इंटर एम एफ संख्या मरी सिंबल यूज इतने अर्थ एटम अभी दम की मुखा इम निरूपण मुखा लेबल दटगरी इकट तमें वालू स्कीन दीगती है वालू स्कीन की अभी एक वालू दल लेबल दिन्न पड़वा अभी इतम जेड दिखल दिखल दाना अनिवार्य न्यूमरिक वैल्यू का साइन कर लेती है एक किया ने मुकद्द देख किया ने मुकद्द किया ने डिफाइन कराने में मित्र नेता डेटा सेट का हादान ने डेटा टी के इंटेग्रेशन विना के निकलने को इतना वोड़ा डेटा टी के एनालाइज कराने आने विनिंग के ओके लिया ने तावत के निकले इधर बसे रिपोर्ट एनालाइज कर ले देना वह एक देख किया लेती है अभी तो मेरे दाल नेता पहले एक का देख गया कैटेगरी देख तीन आप दाने दीलती मेल देख दीलती मेल लोट देख लेकिन सर एक हदना गाता मैं आप अनिवार्य डेट से हद अभी न्यूमरिक वैल्यू का साइन कर किसी आम कैटेगरी है कटे एक दाल लेबल दिन सर मेक अनिवार्य अभी कैटेगरिकल वेरिएबल्स सेलेक्टली मत दाह इट पास मिसिंग वैल्यूज मिसिंग वैल्यू क्लिक कर आठ पास मिन्न मैं वगे आप नो मिसिंग वैल्यूज एक तमें डिफॉल्ट क्लिक कराती है डिफॉल्ट क्लिक कराते हैं नो मिसिंग वैल्यूज के अब एक डिस्क्रीट मिसिंग वैल्यूज से का देना पड़ो अभी इतना वो अभी ये ना वो किसी हम दात्त की पे काफी टे अदाल ने अभी एनालिसिस से कटे गान नहीं पा ये वो मिसिंग वैल्यू विधि एक साला कला एनालिसिस से के रन कराने कमांड का देन ना इतनी अभी ये डिस्क्रीट मिसिंग वैल्यूज टिक अभी एड कर अभी इतम किसी हम वेरिएबल है कटे एन बे अभी कैटेगरी हाथ रखना ये हाथरट वाड़ा वैडिया गया ये वेरिएबल है कटे एन बे ये वगे का कपीट हाया हाथ आटे ना में ये वगे इंटरवल आती है ना या मिसिंग वैल्यू आप दी ना हाथ डाला अभी टेव एनालिसिस से कटे गाने पाक ये ला देने पड़ो नेता ना अभी डेट एंड करने कोटे समारा अवस्था वान नोला दी वो ये अनुना में ना मसी अनुना में ये ला वैल्यूस असाइन करना ये रेस्पोंडेंट ये वेरिएबल ले का अदाल ने ये ना दे दाखवा इतो कोटे ये ना मसी अनुना में ये ना दे अभी मितने दी ये डेट एंटर करने को टापी एक्सेल ले कहारे मुके कहारे एंटर करेगे ना तीन एक ये नमस्य अनुनामी एक के लिए दीर्घ तीन एक है अभी मिसिंग वैल्यू विकाक विधि ये टे मितने दूर नहीं है तो
එයා මීන් එක ගත්තොත් හදිසියෙන් සීරීස් එකේ අර 999 අත එකතු කරලා තමයි මීන් එක ගන්න. ඒක නිසා ඒ වගේ අවස්ථාවකදී අනිවාර්යයෙන්ම අපිට මේ ඩිස්ක්‍රීට් මිසින් වැලියුස් දෙන්න පුළුවන්. වැලියුස් කීපයක් දෙන්න පුළුවන්. ඒ වගේම රේන්ජ් එකක් දෙන්නත් පුළුවන්. මෙන්න මේ රේන්ජ් එකේ තියෙන වැලියුස් අපිට මිසින් වැලියුස් කියලා ගන්න. හොඳයි. බලමු ඒවා ඉස්සරහට එනකොට. ඊට පස්සේ මෙතන වැදගත්ම දෙයක් තමයි මෙතන is measurements. Scales of measurement. සාමාන්‍යයෙන් මේක ඉතා වැදගත් අනිවාර්යෙන් අපි සැලකිල්ලට ගන්න ඕන දෙයක්. මොකද මෙයා මත තමයි අපේ ඇනලිසිස් ඩිපෙන්ඩ්. අපිට එක එක ඇනලිසිස් වලට ගන්න බැරි වේරියබල්ස් තියෙනවා. අපි උදාහරණයක් විදිහට රිග්‍රෙෂන් එකකට ගන්න බෑ නොමිනල් වේරියබල්. නොමිනල් කියලා වේරියබල් එකක් විදිහට මෙතන දුන්නා. එහෙනම් රිග්‍රෙෂන් එකකට කෝරිලේෂන් ඇනලිසිස් එකකට ගන්න නම් ඒ වේරියබල් එක මේකේ තියෙනවා ස්කේල් කියලා එකක්. අපිට වේරියබල් එකක් ඇඩ් කරාට පස්සේ අවේ ස්කේල් කියලා එකක්. ඒ ස්කේල් කියන එක තමයි අපි දෙන්නේ. සාමාන්‍යයෙන් මේ නොමිනල් කියලා කියන්නේ අපි just category විතරක් තියෙන. ඒ තමු ජෙන්ඩර් එක. ඒ කැටගරි දෙක විතරක් නම් තියෙන්නේ. මේ කැටගරි වලින් මීනින් එකක් නැත්තම් මේ කැටගරිස් වලට දීලා තියෙන වැලියුස් වල මීනින් එකක් නැත්තම් අපි ඒක අපි ඇත්තටම නොමිනල් කියලා කැටගරි. මොකද ඒකෙන් කරන්නේ එකම දේ ඒ නම්බර් එකක් හරි අපි සංකේතයක් හරි දානව නම් ඒකෙන් කරන්නේ එකම දේ මේ කැටගරි දෙක වෙන් කරලා හඳුනා ගැනීම පමණයි. ඒ වගේම තව වේරියබල් වර්ගයක් තමයි මේ ඕඩිනල් කියලා. ඕඩිනල් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපි කැටගරිස් තියෙනවා. ඒ කැටගරිස් වලට වැලියුස් දීලා assign කරලා තියෙනවා. ඒ වැලියුස් වල යම් පදනමක් තියෙනවා. තාර්කික පදනමක් තියෙනවා. අපි හිතමු වැලියුස් වල 1 ඉඳලා 5 දක්වා යනවනම් 1 ඉඳලා 5 දක්වා යනකොට අපිට සංසන්දනය කරන්න පුළුවන්. 1ට වඩා 5යි මකරි සටිස්ෆැක්ෂන් එකක් ගන්නවනම් මේ සටිස්ෆැක්ෂන් එක highly dissatisfied ඉඳලා highly satisfied දක්වා deviate වෙනවා කියන දේ අපිට නම්බර් එකකින් කියන්නේ. ඒ වගේ එකක් අපි ordinal කියලා කැටගරියට ඇඩ් කරා. අපි බලමු මේ දීලා තියෙන exam මේ පොඩි sample date එකේ කොහොමද coding sheet එක ගන්න. පළවෙනි variable එක gender කියලා එක තියෙනවා. එනම් මේක මොකක් මොන වගේ වේරියබල්ද? කැටගරිකල් එක. කැටගරිස් දෙකයි තියෙන්නේ. ඒ වගේ මේක අපිට කියන්න පුළුවන් තවදුරටත් මේක නොමිනල් ස්කේල් එකේ ඉන්නවා. මොකද මේ කැටගරි දෙකට අපි යම් වැලියු එකක් දුන්නොත් ඒකේ අදහසක් නැහැ. අපිට කරන්න පුළුවන් එකම දේ මේකේ මෝඩ් එක ගන්න එක විතරයි. මෝඩ් එක කියන්නේ අය අය ෆ්‍රීකවෙන්සි එක අරගෙන අපිට වැඩිම ෆ්‍රීකවෙන්සි තියෙන එක කියන්න ෆ්‍රීකවෙන්සි ඇනලිසිස් එකට විතරයි යදා ගන්න. ඒක ඩිරෙක්ට්ලි ගන්නව නම් අපි හිතමු වෙනත් ඇනලිසිස් එකකදී ගන්නව නම් අපිට කම්පයා කරන්න කොට ඒ වේරියබල් එක යදා ගන්න පුළුවන්. මම කිව්වේ ඩිරෙක්ට්ලි ගන්න පුළුවන් වෙන්නේ මේක ෆ්‍රීකවෙන්සි ඇනලිසිස් එකට විතරයි. ඒක නිසා අපි මේක නොමිනල් කැටගරි එකකින් ඇඩ් කරගන්නවා. එන ජෙන්ඩර් කියන එක අපි ඇඩ් කරන්නේ කොහොමද? මේක ෂෝට් නේම් එක දෙනවා. ඔයාලට දෙන්න පුළුවන් ඕනේ GEN කියලා. දැන් ෆුල් නේම් එකම ගන්න. මේක ස්පේසස් තියන්න බෑ කියලා කියනවා. හරි? ස්පේසස් තියුවොත් ඒක ඉරේ එකක්. ඊට පස්සේ ටයිප් එක මේක කැලිම දැම්ම ගමන් එයා ඔටෝමැටිකලි ටිකක් ෆිල් කරගන්නවා. හැබැයි අපි ඒක මොඩිෆයි කරනවා. නිවැරදි කරනවා. දැන් මෙතන ජෙනි නියුමරික් කියන එක වැටලා තියෙනවා. අපි එන සංඛ්‍යාවක් නම් එන්ටර් කරන්නේ ජෙනිකට ඒක නියුමරික් කියන එකම අපි දෙන්න පුළුවන්. ඒක ඕකේ. විත් එක 8 කියලා දීලා තියෙනවා. විත් එක අඩු කරගන්න පුළුවන් පස්සෙන් නෑ. ඩෙසිමල් ප්ලේසස් උත් දීලා තියෙනවා. ඩෙසිමල් ප්ලේසස් 1 2 දෙනව නම් ඩෙසිමල් ප්ලේසස් අවශ්‍ය නෑ නේ. ඒක 0 කර. ලේබල් එක. ලේබල් එකෙ තින්ටි උඩ දාන්න පුළුවන් අපිට
end of the respondent. කෙලින්ම අපේ full name එක description එක දාන්න පුළුවන් මේ. එතකොට අපි මොකක් හරි frequency analysis එකක් හරි කරාට පස්සේ අපිට උඩින් එනවා මේ මොකද්ද variable එක. GEN කියන එකෙන් denote කරන්නේ මොකද්ද කියන දේ දාන්න. එතකොට report එක වෙනින් කෙනෙක් නම් ලියන්නේ එයාට හඳුනා ගන්න පුළුවන් මේ මොන variable එකද කියලා. ඊට පස්සේ ඒකම values දෙනවා. එනම් මම ජෙන්ඩිකෙ එක දෙනවා values දෙක දැන් තියෙන label එක දෙනවා මේ කියලා add කරන දෙක දෙනවා female add කරන දැන් කෙනෙක්ට ගැටලුවක් වෙන්න පුළුවන් add කරපු එකක් වැරදුනා ඒක වෙනස් කරන්න ඕන කියලා හරි එහෙම වුණොත් අපිට පුළුවන් මෙතන මේක අපිට ෆීමේල් කියන්නේ මට වෙනස් කරන්න ඕනේ කියලා මේක යම් කිසි එඩිට් මොකරි එඩිෂන් එකක් කළොත් මෙතන චේන්ජ් කියන එක හයිලයිට් වෙනවා එහෙනම් ෆීමේල් කියලා දැම්ම ගම අපිට දැන් ඒක චේන්ජ් කරන්න ඕන නම් අදාළ චේන්ජ් කිරීම කරලා චේන්ජ් කියන බටන් එක ගොඩ පස්සේ නැත්නම් මේක අයින් කරන්න ඕන නම් මෙයාව සෙලෙක්ට් කරලා රිමූව් කරලම දාන්න एक दिन मिसिंग वैल्यूज नान किया ल दिए इधर पर से मेजरमेंट्स स्केल का अनिवार्य मिन्न देंगे अरे स्केल का हाइट दिलाते बुने दे आप इधर मेजरमेंट स्केल तूने बने ना नॉमिनल किए ने के तम्हे पिटा दें देंगे ये ना पालेवनी वेरिएबल के इंटेग्रा देंगे इतने दी डेट भी बुगर गया इधर पर से मिन्न මෙතන තියෙනවා කියන දේ තියෙනවා එතෙන්දී මෙතන ක්ලික් කරාට පස්සේ ලේබල් එකයි අපිට වැදගත්ම කරුණු හතර දෙනවා ජෙන් ෂෝට් නේම් එක මොකද්ද ලේබල් එක මොකද්ද ටයිප් එක මොකද්ද මෙෂර්මන්ට් ස්කේල් එක මොකක්ද දෙවෙනි වේරියබල් එක ඒජ් එක තියෙනවා අපිට ඒක කෙලින් මේ කියලාම දෙන්න පුළුවන්. ජොට් නේම් දැන් මේක සාමාන්‍ය ඒජ් එක මේ ක්වෙස්චන් එකකට අනුව ඩිරෙක්ට්ලි මෙෂර් කරලා තියෙනවා. ඒ කියන්නේ වයස ඔබගේ වයස සඳහන් කරන්න ඕන පස්සේ කෙලින්ම වයස අවුරුදු වලින් දෙන්න. එහෙනම් ඒක නියුමරික් විදියට අපිට ඇඩ් කරගන්න පුළුවන්. නියුමරික් කැටගරි කර කර ඉන්න අවශ්‍ය නැහැ. එනා නියුමරික් විදියට ඇඩ් කරනවා සාමාන්‍යයෙන් අපි වයස අවුරුදු කෙලින්ම අවුරුදු වලින් විතරක් අහනවා නම් එතන ඩෙසිමල්ස් දාන්න අවශ්‍ය නැහැ ඒක නිසා අපිට අවශ්‍ය නැහැ ඩෙසිමල්ස් අයික නා ඒ ජොබ් ද එතෙන්දි මෙතන වැලියුස් දෙන්න ඕනද वैल्यूसिटेटिव variable එන ස්කේල් විදියට ගන්න. ස්කේල් variable එක විදියට මෙතන ගන්න පුළුවන් interval scale එකේ සහ ratio scale එකේ දෙකේම දෙකටම අයිති variables scale category එකට අයිති වෙනවා. SPS. දැන් ඊට පස්සේ මෙන්න age කියන variable එකක් ඇවිල්ලා තියෙනවා. ඒක මේ scale variable එකක් නම් එයා සංකේතවත් කරනවා මෙතන ඉරක්. මෙතන ඩොට් තුනක් මගින් හරි ඒ විදිහට අපි ඉතුරු ටික හෝට් කරගෙන මැරිටල් ස්ටේටස් හරි එතෙන් දියොන්න ඔයාලට පුළුවන් ලේබල් එක විදිහට යාව දාගෙන
සිටි නේම් එකක් මෙතෙන්ට දා ගන්න පුළුවන් MSC mental status short name එක ඒක ඔයාගේ අභිමතය පරිදි දා ගන්න පුළුවන් ඊට පස්සේ marital status එක දැන් categories තියෙන බලමු පළවෙනි category එක තියෙන married කියලා එහෙනම් values එක එක දෙනවා married ඊට පස්සේ දෙක දෙනවා unmarried දෙක දින දැන් මෙතන decimals ඇවිල්ලා තියෙන්නේ ඇයි decimals ඇවිල්ලා තියෙන අපි decimal spaces ගන්න අයින් කරේ නෑ අර දෙකක් තියෙනවා ආ ඒක අපිට අයින් කරන්න පුළුවන් අයින් කරාට පස්සේ ඒක වෙනස් වෙනවා ඊට පස්සේ තුන්වෙනි category එක divorce මේක ඕකේ කරනවා දැන් මම ඩෙසිමල් ස්පේසස් අයින් කරනවා ඊට පස්සේ මෙයාව ගැලු ගමන් මෙතන අර ඩෙසිමල්ස් පෙන්වන්නේ නැහැ 1 2 3 කියලා පෙන්වන හරි ඊට පස්සේ මෙසර්මන්ට් ස්කේල් එක එයාගෙන් බෙකල් හඳුනා ගැනීම සඳහා විතරයි අපි අංක දෙදුවේ ඒක නොමිනල් ඊළඟට තියෙනවා number of children you have number of children අපිට ඒක ඔන්ඩන් ලේබල් එකට ඇඩ් කරගෙන ඒක අපිට අවශ්‍ය ආකාරයට දාගන්න පුළුවන් ඒක නම්බර් එකත් එක්ක එන්නේ එලිම මෙතන ලේබල් එකට මොකක් හරි ඇඩ් කළොත් එයා එලිම ඉතුරු කොටස් ටික ඇඩ් කර ගන්නවා එතෙන් මෙතන වේරියබල් එක නේම් එක වේරියබල් 0004 කියනවා මොකද මේ 4 කියලා ඇවිල්ලා තින්නේ මේ හතරවෙනි අදාළ 34 වෙනි වේරියබල් දැන් ඒකට නේම් එකක් දෙනවා इलीगल क्यारेक्टर अनिवार्य දාන දෙන්නෙත් නැහැ ඒකක් කියෙත් පෙන්නනවා නෑ ඩෙසිමල් ස්පේසස් නෑ ඒක ඩිරෙක්ට්ලි එන්නේ ඒක නිසා ප්‍රශ්නයක් නෑ අපිට මේක ස්කේල් කියලා ගන්න ඊට පස්සේ ඊළඟ වේරියබල් එක තියෙනවා හයර්ස් এডুকেෂන් ක්වොලිෆිකේෂන් এডুকেෂන් ක්වොලිෆිකේෂන් එනවා मट एक मेतन गान पड़वा वेरियबल नेम के विधि पास कैटगरी දෙනවා education level කියලා දැන් කෙටි නේම දෙන්න values දෙනවා එතෙන්දි education level එක මම මේ lecturers ලගින් ගත්තු data ගණකු පොඩි question එකක් ගත්තේ නම් එන දෙනවා bachelor's ටික නම් එක අපිට දෙන්න පුළුවන් bachelor's දෙක දෙනවා master's ටික
मास्टर्स कैटगरी उन्ना पड़वा डॉक्टर सायंकर साधमें सायंकर ඊට පස්සේ බලමු වර්කින් ස්ටේටස් එක දැන් කරන්ට් පොසිෂන් එක ඇත්තටම ගත්තොත් දැනට වැඩ කරන්නේ ආ මොන කෙනෙක් විදියටද කරන්ට් පොසිෂන් එක දෙ දෙන්න පුළුවන් ඉතින් අපි এডুকেෂන් ලෙවල් එකේ ටයිප් එකත් එතනම ගත්තොත් අපිට කියන්න පුළුවන් මොකක්ද मेके ऑर्डिनरी कैटगरी एडुकेशन लेवल बैचलर डिग्री लेवल बैचलर डिग्री मास्टर डिग्री इहला लेवल वैडी इट पास मास्टर डिग्री डॉक्टर लेवल वैडी एक निशा लेवल क्रमिक वैडी वेनो ये नंबर्स पावर अप के तुण दुनकोट याग लेवल वैडी वेनो मीनिंग हेनो एक निशा ऑर्डिनर के अंडपड़ो ඊට පස්සේ කරන්ට් පොසිෂන් එක අපිට නැත්තම් කරන්ට් වර්කින් ස්ටේටස් එක අපිට ඒකෙත් ලෙවල්ස් ටික දෙන්න පුළුවන් වැලියුස් ටික ඒ ඒ කැටගරියට අදාළව එතන මම පහල ඉඳන් යනවා එක දෙනවා ලෙක්චර් देना सीनियर लेक्चर तुमने देना प्रोफेसर टीचिंग एक्सपीरियंस ऑर्डिनल कैटेगरी ඊට පස්සේ මන්ත්‍රී සැලරි එක මේකේ ඕඩිනරි කැටගරි එකට ගන්න පුළුවන් දැන් මේකේ මම ඊළඟට ගන්න පොඩ්ඩක් ලිකට් ස්කේප් ක්වෙස්චන් එකක කොහොමද කෝඩ් කරන්නේ සාමාන්‍යයෙන් මෙතන වර්ක් ලයිෆ් බැලන්ස් එක කියලා වේරියබල් එක මෙෂර් කරගෙන තියෙන ස්ටේට්මන්ට්ස් පහ හයක් තෝරේ डिरेक्टली मेजर कर गाने बै मिया एक निशा स्टेटमेंट लिखट इसके क्वेश्चन हायक मगे मेजर कर गाने ट्राई कर दी है ना आप मुकाद कराने में इस लिखट इसके क्वेश्चन ने के टाइम ने सामान्य 1 to 5 रेंज के आप इट 1 to 5 का तो 1 to 5 रेंज के वैल्यूज के ये वैल्यूज से डे मीनिंग नहीं आती निवारे मेवा में वेरिएबल्स මිස්යුස්ෙන් ප්‍රමාණය වැඩි ලිකටිස් කේ. ගොඩාක් කට්ටිය දැන් මේකේ ඇත්තටම තියෙන්නේ මේ වේරියබල් ටයිප් එක හරියට හඳුනා ගන්න නැතුව මීන් වැලියුස් එක එක දේවල් ගන්නවා. මේක ඇත්තටම ගත්තොත් මෙතන තියෙන ඇග්‍රීමන්ට් ලෙවල් එක. ඇග්‍රීමන්ට් එක. ස්ට්‍රොන්ග්ලි ඩිසඇග්‍රී, ඩිසඇග්‍රී, නියුට්‍රල්, ඇග්‍රී, ස්ට්‍රොන්ග්ලි ඇග්‍රී කියලා. එතකොට කැටගරීස් 4-5ක් තියෙනවා. ये कैटेगरीज पार्ट है अपने नाम बिकार देने पड़ोगा 1, 2, 3, 4, 5 ये तो बोले दें नाम बिकार दोनों के पास से एसपीएससी के दाने नहीं हैं और हम सॉफ्टवेयर का दाने में के मुकाद मनोवैज्ञानिक वेरिएबल है लेकिन इसका यह मुकाबला ही
analysis එකක් run කරන්න මේ variable එක add කරොත් output එකක් දෙනවා. අපි දැනගන්න ඕනේ මේක interpret කරනකොට මේක නිවැරදි කරලා එකක්. මේක නිවැරදි output එකක්ද නිවැරදි analysis එකක්ද අපි කළේ කියන්නේ ඒ variable එක. මේ ලිකන් data වලට ඇත්තටම ගන්න බෑ mean එක valid නෑ. මොකද මේක තියෙන්නේ ordinal category. අපිට කියන්න පුළුවන් වෙන්කර හඳුනා ගැනීම විතරක් නෙවෙයි දැන් අපිට කියන්න පුළුවන් strongly disagree කියන එකකට වඩා disagree කියලා කියන්නේ අපි agree කියලා කියනවා නම් හරි disagree කියලා කියනවා නම් agreement එක යම් පොඩ්ඩක් වැඩි චුට්ටක් වැඩි strongly disagree කියන එකකට වඩා එතකොට මේ සංඛ්‍යා පැවරීමේ යම් කිසි meaning එකක් තියෙනවා ඒ නිසා අපි ordinal කියන එකට ගන්න හැබැයි the mean value එකක් එහෙම ගන්න නම් මේ categories අතර distance එකක් තියෙනවනේ මේ distance එක equal වෙන්න අපිට කියන්න බෑනේ මේ distance එක equal කියලා ඒ නිසා අපිට mean value එක valid නෑ අපි බලමු කොහොමද ගන්න කියලා අපිට මේ pool name මේ variable එක නැත්තම් statement එකම අපිට ගන්න පුළුවන් label එක විදියට දාලා අපිට කෙටි නේම් එකක් දෙන්න පුළුවන් දැන් අපි full name variable එක work life balance මෙයාගේ පළවෙනි indicator එතකොට අපිට ඒකට අදාළ indicators ටික කොහොම කිහිපෙම අපිට පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් ඒ පහසුව තියෙනවා එන decimal spaces නෑ එතකොට values පහ දෙනවා පහක් දැන් දිනවා අපිට එක දෙන්න පුළුවන් දැන් මේකේ තියෙන්නේ strongly disagree මම එයා දෙනවා එක විදිය දෙක අපිට disagree කියලා දාන්න තුන ඊට පස්සේ එක දෙන්න neutral අධ්‍යස්තම එයා strongly agree then මේ ලිකට් ස්කේල් ක්වෙස්චන්ස් වල දැන් මේ විදියටම නම් අනිත් variables කිහිපෙම කිහිපෙම values තියෙන්නේ එකම values නම් අපිට මේ එකින් එකට එන්ටර් කර කර ඉන්න අවශ්‍යත් නැහැ මෙයා ordinal category එකට ගන්න එකින් එකට එන්ටර් කරන්න අවශ්‍යතාවයක් නැහැ මම බලනවා අනිත් ක්වෙස්චන්ස් ටිකත් මම ඇඩ් කර ගන්නවා make a labels here අනිත් එකත් ඇඩ් කරා එතෙන්දි මට මෙයා නම් කරන්න පුළුවන් WLB එකේ දෙවෙනි statement එක මෙයා work life balance එකට අදාළ දෙවෙනි තුන්වෙනි එක LB හතර පහ ඔක්කොගෙම decimal spaces 0 කරනවා ඊට පස්සේ දැන් මෙතන measurement scale එක ordinal ඔක්කොගෙම වෙනස් කරන්න පුළුවන් නැත්නම් කෙනෙක්ට පුළුවන් මෙයා copy කරගෙන මේ ටිකට paste කරා edit කරා paste කරා ඔක්කොම වෙනස් වෙනවා ticket scale questions දැන් මේ විදියට පල්ලෙහාට තියෙන පුළුවන් 10ක් 20ක් ඒ ටිකපටම අපිට මේක ඔප් කරන්න. ඒ වගේම තමයි මේ values deep එකත් මේ values මනම් අනිත් ඔක්කොටමත් දෙන්නේ එකක් copy කරලා අපිට පහසුවෙන් ඊතුරු ටිකට replace කරගන්න. paste කරා.
ඊට පස්සේ බලන්න එකක් ක්ලික් කරාට පස්සේ ඒ වැලියුස් ටිකම තියෙනවා. හරි. දැන් මේ විදිහට ඉස්සෙල්ලා අපි නිවැරදිව variables ටික define කරන්න ඕන. දැන් ඉතින් ගියාට පස්සේ data view එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට අපිට පැහැදිලිව පෙන්නනවා අපේ variable ටික. මොන වගේ variable එකක්ද කියන දේ ලස්සනට පෙන්නනවා. අපි තුමු දැන් පළවෙනි respondent අදාළ observation එක අපි enter කරනවා නම් manually enter කරනවා නම් මේකේ අපි හිතමු gender එක male පිරිමි කෙනෙක්. එහෙනම් එක දෙනවා. අපිට මේ tab එකෙන් යන්න පුළුවන්. එක ගියා. ඊට පස්සේ age එක අපි හිතමු අවුරුදු 32ක් කියලා. 32. Marital status married කෙනෙක් කියලා හිතමු. Number of children එක්කෙනෙක් කියලා. एडुकेशन लेवल मास्टर्स लेवल देख इट पास वर्किंग स्टेटस लेक्चर सीनियर लेक्चर सीनियर लेक्चर इन रेस्पॉन्ड वर्क लाइफ बैलेंस स्टेटमेंट हाइट मैं पलवेनिया दीन इस्ट ओनली දෙවෙනි එකට මෙන්න ඇග්‍රි ඇග්‍රි න්‍යූට්‍රල් ලෙවල් එක තුන ඇග්‍රි ඊට පස්සේ මේ විදිහට ඔබ්සර්වේෂන් ඊට පස්සේ දැන් බලන්න පුළුවන් දැන් මේකේ තියෙන විශේෂත්වය තමයි ස්පීසිස් එකේ දැන් අපිට මේ නම්බර්ස් ටිකන්නේ තියෙන්නේ ඕනනම් ඒකේ වැලිය මේ අපි අර වැලියුස් ටික බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා යා එක නිකක් මේ එක ඒ කියලා मैं क्लिक कर वैल्यूस टीका डिस्प्ले मेज देगा मेरी नंबर चिल्ड्रन मे क्वांटिटेटिव वैल्यूस दी लीन अभी वैल्यू बला वैल्यू अभी तो मार मे इक वेरियबल की टाइप विनाश करना विनाश कर टेस्ट काकनती टेस्ट काकट नंबर इक हूं नगिनती अभी मितने अभी एंट कर टेस्ट का විතමු මේල් කෙනෙක් නිසා එම් ටෙස්ට් එකක් එන්ට කරන්න. හැබැයි අපි දැන් මෙතන දීලා තියෙන්නේ න්‍යූමරික් වැලියු එකක් ඇසයින් කරලා තියෙන තැනක අපිට ටෙස්ට් එකක් එන්ට කරන්න බෑ. එරර් එකක් එනවා මේ. මම මේ ඊ අකුර එන්ට කරන්න බැලුවා එරර් එකක් පෙන්නන්නේ. එන්ට වෙන්නද? එහෙනම් න්‍යූමරික් ඇසයින් කරලා තියෙද්දි අපිට ටෙස්ට් එකක් එන්ට කරන්න බෑ. හැබැයි ටෙස්ට් එකක් අපි string කියලා දාලා තියෙද්දි අපිට පුළුවන් ටෙස්ට් එකක් enter කරන්න num එකක් දෙන්න පුළුවන්. හැබැයි num එක යා කියවන්නේ ටෙස්ට් එකක් විදියට. ටෙස්ට් එකක් විදියට තමයි කියවන්නේ. හතර කියලා මෙතන. අපි values assign කරන්නේ නිරන්තරයෙන්ම මේ categorical variable එකදී numerical value එකක් ඒ categories represent කරන්න අපි දාන ඕන නම් විතරයි. එනං අපි string කරනවා නම් මේ variable එකේ type එක string විදියට test එකක් විදියට ගන්නවා නම් ඒ වගේ අවස්ථාවකදී values දෙන්න අවශ්‍යතාවයක් නැහැ. තව observation එකක් මම ගන්නවා. දෙක 28 දැන් මෙන්න මෙතන මේ පොඩි contradiction එක. දැන් මෙයා ගත්තොත් gender එක දෙක age එක 28යි unmarried කියලා දුන්නා. unmarried නිසා number of children 0. මෙයා ඇත්තටම මේකයි මෙයාට අදාළ නැති variable එක. ඒක නිසා අපිට මෙන්න මේ වගේ variable එකදී අපිට අර missing value එකක් represent වෙන්න යාම් අගයක් දීලා එයාව
දෙන්න පුළුවන් මෙතෙන්ට. මම දැන් මෙතන 99 දෙනවා. 99 දීලා මම මෙතන වේරියබල් එකේ 99 නම්බර් ඔෆ් චිල්ඩ්‍රන් වලට කවුරු හරි එඩ් කළොත් එයා මිසින් වැලියු එකක් විදියට සලකන්න කියලා මම කමාන්ඩ් ටික දෙනවා. 999 දෙන්න පුළුවන්. ඒ වගේ ඕනම වැලියු රේන්ජ් එකක් දෙන්න පුළුවන්. එහෙම පැහැදිලිනේ. ඉතින්දි ගැටලුවක් නැහැ. මෙතන මෙයාට නම් unmarried නිසා මේ number of children 0 දාන්න. 0 දැම්මට පස්සේ married කෙනෙක් 0 දැම්මට පස්සේ 1යි, unmarried කෙනෙක් 0 එක දැම්මට පස්සේ meaning 2ක්. ඒ නිසා unmarried නිසා මේ variable එක සලකන්න බෑ. ඒක නිසා 99 දා. සාමාන්‍ය අර්ථයෙන් මම කෙනෙක්ට unmarried වුණත් දරුවෝ ඉන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ. මම කියන්නේ දැන් මෙතනදී අපි උපකල්පනය කරනවා unmarried in the number of children ළමයි නෑ කියලා. ඒ මත්තමේ ඉඳලා මම මේකට එයාට අදාළ නැති නිසා 99 කියලා මිසින් කියලා අපිට ඇඩ් කරගන්න පුළුවන්. හරි. එඩියුකේෂන් ලෙවල් එකත් මෙතන අපි යම් වැලියුස් ටිකක් දුන්නා කියලා හිතමුකෝ. बलवा ඒ විදිහට පහසුවෙන් අපිට මේ SPSS එකේ data enter කරගන්න පුළුවන්. අනිවාර්යෙන් මෙතෙන්දී සැලකිලිමත් වෙන්න ඕන මේ measurement scale එකේම මෙයා සැලකිල්ලට අරගෙන තමයි අපි analysis වලට ඒ variable එක ගන්නවා. ඒ variable එක සැලකි ගන්නවා. අපි හිතමු උදාහරණයක් විදිහට regression එකක් ගන්නවා නම් ඒ regression එකට අනිවාර්යෙන්ම variable යුගලය quantitative වෙන්න ඕන. එකෙන් quantitative කියන්නේ මේ ස්කේල් කැටගරි එකේ තියෙන. ස්කේල් කැටගරි එකේ තියෙන්න ඕන. ස්කේල් කැටගරි එකේ නැති එකක් අපි රිග්‍රෙෂන් එකට දාලා අවුට්පුට් එකක් ඉන්න පුළුවන්. නියුමරික් වැලියුස් නිසා. හැබැයි ඒක meaningless. ඒක නිසා එක එක ඇනලිසිස් ටෙක්නික් යදා ගන්නකොට යාට මේ variable type එක valid ද කියන දේවල් අනිවාර්යෙන් සැලකිල්ලට අරගෙන කරන්න ඕන නැත්නම් මේ ගොඩාක් දුරට misuse වෙනවා. मेके ऑर्डिनल कैटगरी की क्वांटिटेटिव वेरिएबल्स न्यूमेरिकल वैल्यू अभी डेटा सेट के एक अभी ओणम डिस्क्रिप्टिव अभी समरी मेजरमेंट्स मीन या कैलकुलेट कर लेना है भाई एक वैल्यू ने रिकॉर्ड डेटा एक निशा ये मिस यूज कर एनालिसिस टेक्निक्स बाहिता कर මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට අවබෝධය ලැබෙන්න ඇති කොහොමද මේ SPSS එකේ මේ variable view එක හදාගන්නේ data enter කරන්නේ කොහොමද කියලා. අපි ඊළඟට බලමු ඊළඟ වීඩියෝ එකකින් මේ Excel එකක තියෙන වීඩියෝ data set එකක් අපි SPSS එකට ගන්නේ කොහොමද. ඊට පස්සේ SPSS එකට ගත්තට පස්සේ Excel එක මත පදනම් වෙලා අපි ඒකේ variable view එක සකසා ගන්න ආකාරය. ना अट्टी डबल थैंक यू यालो वीडियो की हम भी